මාස ගාණක් අයාලේ. ඒක එතුමා තමයි මේක බිහි කරේ මෙතනින් මේ තදබදය නැති කරලා මේ මෙතන තියෙන රථ ගානට වාහන දාන්න ඒ ඒ ඒ ක්‍රියාමාර්ගය යොමු කළේ එතුමා තමයි. ඒ වගේම තමයි තරුණයෙක් කල හෙල්මට් එකක් නැතුව ගියත් ඔව් අවවාද කරලා ඇත්තටම පුරන් දෙන අවවාද කරනවා එයා. අවවාද කරලා තමයි යන්නේ විනාඩි නෑ. දඟලන්නේ නෑ. එයා කියන්නේ ඇත්තටම එතුමාට තේරෙනවා මේ මුදල් අතුල කාලයක අපි බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ. මං දැකලා තියෙනවා හොඳ උපදෙස් දෙනවා. මේ විදිහට පුතේ මේ විදිහට මේ විදිහට කියලා. නමුත් එතුමාට ඒ වෙලාවේ අර කුමන්ත්‍රණයකින් කරලා තියෙන දෙයක් තමයි සිදු වෙලා තියෙන්නේ අපි දකින විදිහට සැලසුම් සහගත දෙයක්. එතුමා නොදන්නා දෙයක් තමයි. ඒ කියන්නේ ෆෝන් එක මෙයා මෙතුමා දන්නවා ෆෝන් එක මෙහෙම කරලා අල්ලලා තිබුණා නම් මේ වීඩියෝ එකක් කරනවා කියලා. නමුත් සාක්කුවේ දාගෙන තමයි මේක කැමරා ඔන් කරගෙන මේ එහෙම ගහලා තියෙන්නේ. ඇත්තටම ඒ තරම් සාප අපරාධය, ඒ සාප අපරාධයක් ඒ සලකන්නේ ඒගොල්ලන් ඒ සැලසුම් කරා නම් මේ නගරයට කරපු සේවය තුමා අපි අගය කරනවා. ඒ වෙනුවෙන් තමයි මේ තරුණ කඩේ එන්නේ. කරු ඉක්කමුව පොලිස් ස්ථානාධිපතිතුමාගෙන් ගෞරවපූර්වකව ඉල්ලා සිටිනවා. එතුමාගේ සේවය පිහිටීම සඳහා ඔබතුමාගේ හැකි දායකත්වය ලබා දෙන්න කියලා. ඒ වගේම තමයි අත්තනගල්ල ප්‍රදේශ භාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී එතුමාගෙනුත් ඉල්ලීමක් කරනවා. ගරු ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිතුමනි, ඔබතුමාට හැකියාවක් තියෙනවා ගරු පොලිස්පතිතුමා සහ ගම්පහ ප්‍රදේශ භාර ජ්‍යෙෂ්ඨ පොලිස්පති නියෝජ්‍ය පොලිස්පතිතුමාගෙන් ඉල්ලීමක් කරලා ඔබගේ සේවය හැකි ඉක්මනින් ලබා දෙන්න කියලා ගෞරවපූර්වකව ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි මෙතනට පැමිණි අද අපේ ගමේ සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. මෙම කර්තව්‍යයට නන් ඇවිල්ලා අපි දැන් දුන්නේ නැහැ. අපේ දුරකථන මාර්ගයෙන් එක් එක් කෙනෙකුට කියනකොට තමයි මේ සැලසුම ඇතුව අපි කරන්න ගත්තේ ලොකු මෙහෙරක් නෙමෙයි. මාවත් අහුවෙන්නේ නෑ, මාව අහුවෙන්නේ නෑ. කාට හරි දියන්. ඒ සැලසුමට මෙතන අපි ස්තුති වෙනවා මේ ජනකායක් ආපු එක ගැන. ඇත්තටම පොලිස් නිලධාරී මහතුරු කීප දෙනෙකුත් පැමිණ සිටිනවා. එතුමාලාට පොලිසියේ මහින්ද පොලිසිය කල්ලා ගන්න. පොලිසිය කට්ටියත් එක්ක අල්ලලා ගන්න. නමුත් පොලිසියක් වෙනුවෙන් නැගී ඉන්න ඉක්මනට මං හිතන්නේ ඉතිහාසයේ ඔයත්ම පොලිස් නිලධාරියෙක් වෙන්න ඕනේ. මේ පොලිස් නිලධාරියා ගෙදර යවන්න නැතුව නාගරික සේවය කියවන්න කියලා ඉල්ලුම් කරන්නේ මේ වතුර බලන එක තමයි. මං දකින්නේ ඒකයි. අර පොලිස් නිලධාරියෙක් ඔබතුමා ඇත්තෙන්ම අපි මේ තරුණ කැල වෙනුවෙන් ඔබතුමා කුමාරතුංග මහතාගේ සේවය පිටවන්න හොඳ නිලධාරියෙක්, හොඳ අගය ඇති නිලධාරියෙක්. වික්ටෝ පොලිසිය මං දකින්නේ ඇත්තෙන්ම හොඳ විනයගරුක නිලධාරීන් ඉන්නවා. අපිට අගය කරන්න ඕනේ. අපේ ගම ලස්සනට ලස්සන ගමක්, ලස්සන ගමක්. චූටි වැරදි තියෙනවා. ඒ කියන්නේ මధుද්‍රව්‍ය වලින් චුට්ටක් මෙහෙ වෙච්ච ගමක් තියෙනවා. ඒකත් අපි දන්නවා අපේ නැති කරන්න. ඒ ඒ දේ නැති කරන්න ගොඩාක් වික්ටෝරියා පොලිස් ස්ථානාධිපතිතුමා වෙහෙස දරනවා කියලා. ඉතින් අපි මෙතනින් දැන් ගමන ආරම්භ එයා දෙවෙනි ගේට්ටුව ළඟට ගිහිලා ඉතින් අපි එතනින් අපි මේ ඉල්ලීම නිමා කරමු කියලා අපි සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි. අපි මත පොඩ්ඩක් කෑ ගන්න. දැන් කෑ ගහ යම් ගන්න. මේ එන්න. ආයේ තව පාරක් ගෑම අන්තිම පාර. පාන්දරම අවදි වෙලා. පොඩ්ඩක් අල්ලන්න මාත්. පාන්දරම අවදි වෙලා. පාන්දරම අවදි වෙලා. පොඩ්ඩක් කට සැර වුණාට. පොඩ්ඩක් කට සැර වුණාට. පාර තිබ්බ තදේ බදේ. පාර තිබ්බ තදේ බදේ. කරපු වරද පිළිගන්නවා. කරපු වරද පිළිගන්නවා. ඒත් මේවා කුමන්ත්‍රණද? ගංජා කුඩු නැති කරන්න. අපි දන්නවා. ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. නීතිගරුක පුරවැසියන්. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නිලධාරියා හදලා දෙන්න. නිලධාරියා හදලා දෙන්න. මෙවැනි වැරදි නොවැරදි වෙන්න. පාන්දරම අවදි වෙලා. පාන්දරම අවදි වෙලා. අපි රකින්න වෙහෙස වුණා. පොඩ්ඩක් කට සැර වුණාට. පොඩ්ඩක් කට සැර වුණාට. නගර විනය රැකලා දුන්නා. පාර තිබ්බ තදේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. පාරේ තිබ්බ කඳේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. කරපු වරද පිළිගන්න. ඒත් මේවා කුමන්ත්‍රණද? කරපු වරද පිළිගන්න. ඒත් මේවා කුමන්ත්‍රණද? ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නිලධාරියා හදලා දෙන්න. නිලධාරියා හදලා දෙන්න. මෙවැනි වැරදි පාන්දරම අවදි වෙලා. පාන්දරම අවදි වෙලා. අපි රකින්න වෙහෙස වුණා. පොඩ්ඩක් කට සැර වුණාට. නගර විනය රැකලා දුන්නා. පොඩ්ඩක් කට සැර වුණාට. නගර විනය රැකලා දුන්නා. පාර තිබ්බ තදේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. පාර තිබ්බ තදේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. කරපු වරද පිළිගන්නවා. ඒත් ඒවා කුමන්ත්‍රණද? කරපු වරද පිළිගන්නවා. ඒත් මේවා කුමන්ත්‍රණද? ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නිලධාරියා හදලා දෙන්න. නිලධාරියා හදලා දෙන්න. මෙවැනි වැරදි යළි නොවන්න. හොඳයි, අපි එහෙනම් අපේ කණ්ඩායම මෙතන දැන් රෝහල් OPD එකට ගිහිල්ලා සාමකාමීව ගිහිල්ලා අපි මේ කරුණු පහ සාමකාමීව එතනට ගිහිල්ලා ආපසු එමු. ඒ වගේම හිටපු පොලිස් ස්ථාපනතුමා මූලස්ථාන පොලිස් පතිතුමා ඇතුළු සියලුම නිලධාරීන්ට ස්තුතිවන්ත වෙනවා අපට ලබා දෙන සහයෝගය පිළිබඳව. සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා මාර්ගයේ පාර අවහිර නොවන විදිහට අපි OPD එකට ගිහිල්ලා බොහොම සාමකාමීව OPD ගාවට ගිහිල්ලා ආපසු එමු. ඔය සෙට් එක කරා ඉස්සරහ කෑ ගහන්න. පාන්දරම අවදි වුණා. අපි රකින්න වෙහෙස වුණා. පාන්දරම අවදි වෙලා. අප රකින්න වෙහෙස වුණා. පොඩ්ඩක් කට සැර වුණාට විනය රැකලා දුන්නා. කුමාර වරේ කුමාර. නගරේ විනය එන ගමන් ගමු. පාර තිබ්බ කඩේ බදේ. ගිහිල්ලා එනවා ටක් ගාලා. පාර තිබ්බ කඩේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. කරපු වරද පිළිගන්නවා. කරපු වරද පිළිගන්නවා. මෙව්වා කුමන්ත්‍රණද? ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබ සමග. නිලධාරියා හදලා දෙන්න. මෙවැනි වැරදි යළි නොවන්න. නිලධාරියා හදලා දෙන්න. මෙවැනි වැරදි යළි නොවන්න. පාන්දරම අවදි වෙලා. පාන්දරම අවදි වෙලා. අපි රකින්න වෙහෙස වුණා. පොඩ්ඩක් කට සැර වුණාට. නගර විනය රැකලා දුන්නා. පොඩ්ඩක් කට සැර වුණාට. නගර විනය රැකලා දුන්නා. කරපු වරද පිළිගන්නවා. ඒත් මේවා කුමන්ත්‍රණද? කරපු වරද පිළිගන්නවා. ඒත් මේවා කුමන්ත්‍රණ. ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. ගංජා කුඩු නැති කරන්න. ගත්ත වෙහෙස අපි දන්නවා. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබත් සමග. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබත් සමග. නිලධාරියා හදලා දෙන්න. කරපු වැරදි යළි නිලධාරියා හදලා දෙන්න. පාන්දරම අවදි වෙලා. පාන්දරම අවදි වෙලා. පොඩ්ඩක් කටසර වුණාට. ඔය හිමින් යන අර කට්ටිය අර පිටිපස්සේ. පොඩ්ඩක් කටසර වුණාට. නගර විනය රැකලා දුන්නා. පාර තිබ්බ තදේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. පාර තිබ්බ තදේ බදේ. නැති කෙරුවෙත් එතුමා තමා. කරපු වරද පිළිගන්නවා. කරපු වරද පිළිගන්නවා. ගංජා කුඩු නැති කරන්න. ගංජා කුඩු නැති කරන්න. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබත් සමග. නීතිගරුක පුරවැසියන්. සියලු දෙනා ඔබත් සමග. නිලධාරියා හදලා දෙන්න. නිලධාරියා හදලා දෙන්න. ආන්දරම අවදි වෙලා. අප රකින්න වෙහෙස වුණා. පොඩ්ඩක්. කට සැර වුණාට, පොඩ්ඩක් කට සැර.